Xiaomi Redmi 12 Pro එතකොට realme 10 Pro Plus ඔයා මේ device දෙක අතරින් ආසම device එක කෝකද? එහෙම කියන්න හේතුව තමයි ෆෝන් දෙකේම අපිට එක හා සමාන performance කීපයක් තමයි පුංචි වෙනස් වීමකින් සහිතව තියෙන්නේ. එතකොට ෆෝන් දෙකටම 5G connection එක support කරනවා. device දෙකේම price range එක ගැන කතා කරලා ෆෝන් දෙකම ආයි තියෙන්නේ mid range range එකට. ඉතින් welcome to the Visabu YouTube channel. අපි බලමු මේ ෆෝන් දෙකේ තියෙන price range එක සහ ෆෝන් දෙකේ තියෙන මොන වගේ performance කීපයක්ද තියෙන්නේ කියන එක ගැන. design එක සහ body material එක ගැන කතා කරලා අපිට ෆෝන් දෙකේම back side එක දැකපු ගාම ඉතින් අපිට විනිත් look එක සහිතව device දෙකක් විදිහට අපි recommend කර ගන්නවා. ෆෝන් දෙකේම තියෙන back setup එකේ තියෙන ලස්සන design එකත් සමගම 12 ෆෝන් එක ගැන කතා කරලා ඔයාලට matte finish look එකක් තියෙන device එකක් තමයි ඉතින් මේ device එක. මේ camera setup එක ගැන කතා කරලා අපිට ෆෝන් දෙකටම triple camera setup එකක් තමයි device දෙකටම තියෙන්නේ. ring දෙකක් ඇතුලේ තමයි මේ 10 Pro Plus එකේ camera design එක තියෙන්නේ. triple camera setup එකක් විදිහට ඔයාලට flash light එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 12 Pro phone එකට ඔයාලට dual tone flash light දෙකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. ෆෝන් දෙකටම glass front එකක් සහිතව protection වගේ දේවල් ගැන කතා කරලා අපිට 12 Pro device එකේ ඔයාලට vividly stand out design කියන නමින් තමයි ඉතින් මේ ෆෝන් එකේ back side එක හඳුන්වන්නේ. පැහැදිලිව කැපී පෙනෙන design එකක් තියෙන ෆෝන් එකක් තමයි ඉතින් මෙන්න මේ device එකේ back side එක අපිට හඳුන්වා දීලා තියෙන්නේ. එතකොට 10 Pro Plus එක ගැන කතා කරලා අපිට happy space design කියන නමින් තමයි ඉතින් මේ ෆෝන් එකේ back side එක අපිට හඳුන්වා දීලා තියෙන්නේ. පැහැදිලි ලස්සන එළියක් තියෙන ෆෝන් එකක් සහ design එකක් තියෙනවා කියලා තමයි ඉතින් මේ ෆෝන් එකේ back side එක අපිට හඳුන්වන්නේ. එතකොට protection එක ගැන කතා කරලා අපිට ෆෝන් දෙකේම අපිට Gorilla Glass 5 protection එක device දෙකටම අපිට support කරනවා. ඉතින් ඔයා ආසම ෆෝන් එක ගැන අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. බර වගේ දේවල් ගැන කතා කරොත් අපිට gram 187ක වගේ උත බරක් 12 Pro device එකට තියෙනවා. gram 173ක බරක් 10 Pro device එකට තියෙනවා. ඉතින් බර අඩු device එක තමයි මේ 10 Pro Plus device එක. frame thickness වගේ දේවල් ගැන කතා කරොත් ඔයාලට millimeters 8ක වගේ thickness වගේක් මේ 12 device එකට තියෙනවා. 12 Pro device එකට millimeters 7.8ක වගේ millimeter thickness වගේක් තමයි මේ 10 Pro Plus device එකට තියෙන්නේ. එතකොට හීනි device එක තමයි අපිට මේ 10 Pro Plus phone එක. එතකොට box shape එකේ setup එකක් තියෙන device එකක් තමයි මේ Redmi 12 Pro phone එක. මේ glass front එකක් සහිත phone දෙකටම plastic frame එකක් සහ ඔයාලට glass back side එකක් තමයි මේ 12 Pro phone එකට තියෙන්නේ. එතකොට plastic frame එකක් සහ plastic back side එකක් තමයි ඔයාලට 10 Pro Plus එකට තියෙන්නේ. මේ device දෙකේ design එක අතරින් ඔයා ආසම device එක ගැන අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. තව කෙනෙක්ටත් දැනගන්න ලස්සනම device එක කොහොමද කියන එක ගැන. frame ගැන කතා කරොත් ඔයාලට දකුණු පැත්ත side එකේ ඔයාලට power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන් device දෙකටම. ඉතින් ඔයාලට side mounted fingerprint sensor එකක් තමයි 12 Pro device එකට තියෙන්නේ. වම් පැත්ත side එක නම් කිසිම දෙයක් නැහැ. උඩ side එක ගැන කතා කරොත් ඔයාලට 12 Pro device එකේ 3.5 mm jack එක speaker එක බලා ගන්න පුළුවන්. ඒ වගේම noise cancelling microphone එක සහ IR blast එක බලා ගන්න පුළුවන්. 10 Pro Plus එක වාට ස්පීකර් එක සහ ඉතින් වාට noise cancelling microphone එක මේ device එකට තියෙනවා. ෆෝන් දෙකටම stereo speaker support කරනවා. ඉතින් වාට හොඳ sound quality device දෙකේම තියෙනවා. යට side එක ගැන කතා කරොත් අපිට SIM tray එක බලා ගන්න පුළුවන්. main microphone එක සහ type C port එකට අමතරව වාට speaker එක බලා ගන්න පුළුවන්. ෆෝන් දෙකේම දෙපැත්තම speakers තියෙනවා. එතකොට SIM tray එක ගැන කතා කරොත් අපිට hybrid dual SIM slot එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන device දෙකන වාට SIM දෙකකින් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වාට SD card එකක් නම් පාවිච්චි කරන්න පුළුවන්කමක් නැහැ. IP50T dust and splash registration option එක අපිට 12 Pro device එකට තියෙනවා. ඉතින් අපිට 10 Pro Plus එකට නම් ඉතින් ඒ option එක support කරන්නේ නැහැ. එතකොට ඔයා ආරක්ෂා ගැන හොඳට හිතනවා නම් back setup එකේ වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට 12 Pro phone එක recommend කරගන්න පුළුවන්. display එක ගැන කතා කරොත් ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක ලුකෙන් නම් Visabu YouTube channel එක subscribe කරන්න. display එක ගැන කතා කරොත් අපිට phone දෙකේම display එකේ අපිට punch hole cutout එකක් විතර display panel එකක් තමයි device දෙකටම තියෙන selfie cam එක. fully cutout එකක් විතර වාට 10 Pro Plus එකේ display එක බලා ගන්න පුළුවන්. මොකද මේ display එකේ වාට edge panel එකක් සහිතව curve display එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ 12 Pro එකත් එක්ක සාපේක්ෂව. ඉතින් වා display අතින් වා හොඳට හිතනවා හැම තැන display වගේ දේවල් ගැන වා ලොකටම හිතන කෙනෙක් නම් ඔන්න supreme display එකක් තමයි මෙන්න මේ ලස්සන device එකක් විදියට 10 Pro Plus එකට තියෙන ලස්සන display එකක් විදියට. 12 Pro එකේ නම් වාට සාමාන්‍ය display එකක් ඉතින් මේ device එකේ අපිට ලොකු display එකක් සහිතව බලා ගන්න පුළුවන්. එතකොට display sizes වගේ දේවල් ගැන කතා කරොත් අඟල් 6.67ක display එකක් තමයි 12 Pro device එකට තියෙන්නේ. අඟල් 6.7ක display panel එකක් තමයි මේ 10 Pro Plus එකට තියෙන්නේ.
quality වගේ දේවල් ගැන කතා කරොත් ඔයාලට AMOLED color panel එක තමයි device දෙකටම support කරන්නේ අපිට දීලා තියෙන්නේ. ඒ වගේම තමයි 1 billion color rate එක device දෙකටම support කරනවා. ෆෝන් දෙකේම අපිට 120 Hz refresh rate එකක් බලා ගන්න පුළුවන්කම තියෙන එක හා සමානව සහ එතකොට 12 Pro එක නම් ඔයාලට Dolby Vision mode එක support කරනවා. ඉතින් ඔයාලට 10 Pro Plus එකට නම් නැහැ. ඒ වගේම තමයි HDR 10 Plus device දෙකටම support කරනවා. brightness වගේ දේවල් ගැන කතා කරත් ඔයා නිතරම ෆෝන් එක එළි වගේ පාවිච්චි කරන කෙනෙක් නම් ඉතින් ඔයාලට හොඳම display panel එක තියෙන්නේ මේ 12 Pro device එකට. හේතුව තමයි මේ ෆෝන් එකට sunlight mode එක support කරනවා. හොඳ details ගන්න පුළුවන්කම තියෙන display panel එකක් තමයි මේ device එකට තියෙන්නේ. සාමාන්‍ය brightness වගේ වාට 500ක nits brightness වගේ සහිතව maximum 900ක HBM brightness වගේ තමයි මේ device එකට තියෙන්නේ. 10 Pro Plus එකත් එක්ක සාපේක්ෂව හොඳ brightness quality එකක් මේ 12 Pro device එකට තියෙනවා. 10 Pro Plus එක නම් වාට 800 nits brightness වගේ තමයි ඉතින් අපිට සාමාන්‍ය quality එකක් ඉතින් මේ device එකට තියෙන්නේ. නමුත් ඒ වගේම quality එකක් ඉතින් මේ device එකක් තියෙනවා චුට්ටි වෙනසක් සහිතව. එතකොට device දෙකේම contrast ratio එකේම අපිට දෙකටම හොඳටම හොඳයි කියන තත්ත්වය තමයි ෆෝන් දෙකේම තියෙන්නේ. screen body ratio එක ගැන කතා කරත් ඔයාලට 12 Pro device එකේ 86.7ක screen body ratio එකක් සහ 90.5ක screen body ratio එකක් ඔයාලට 10 Pro Plus එකට තියෙනවා. pixel resolution වගේ දේවල් ගැන කතා කරත් ඔයාලට 1080x2400 කියන pixel ආගය තමයි 12 Pro එකට තියෙන්නේ. 1080x2412ක pixel ආගයක් මේ 10 Pro Plus එකට තියෙනවා. 20.9ක ratio එකක් ෆෝන් දෙකටම බලා ගන්න පුළුවන්. 395ක PPI density එකක් ඔයාලට 12 Pro එකට තියෙනවා. 394ක PPI density එකක් මේ 10 Pro device එකට තියෙනවා. ඉතින් display අතින් නම් ඔයාලට චූටි වෙනසක් තමයි ෆෝන් දෙකේම අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට මම අර කලින් කිව්වා වගේම ෆෝන් දෙකේම එක හා performance කීපයක් තමයි ඉතින් අපිට චූටි වෙනස්කමකින් සහිතව තියෙන්නේ. display අතින් ලොකුවට හිතන කෙනෙක් නම් ඔයාලට ෆෝන් දෙකත් එක්ක සාපේක්ෂව ඔයාලට Redmi 12 Pro එකේ display එක තමයි ඉතින් ඔයාලට හොඳ quality එකක් සහිතව details ගන්න පුළුවන්කම තියෙන. එහෙම නැත්නම් එළි වගේ පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන panel එකක් තියෙන. ඉතින් මෙන්න මේ 12 Pro device එකට. එතකොට මේ feature ගැන කතා කරොත් ඔයා නිතරම ෆෝන් එක ඔබන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාලට ගොඩක්ම මේ feature එක වැදගත් වෙනවා. කෙටියෙන්ම සඳහන් කරොත් ඔයාලට මේ feature එක හඳුන්වන්නේ PWM Dimming කියන technology එක තමයි ඉතින් අපිට name එක විදිහට තියෙන්නේ. මේ option එක ගැන ඔයාලට කෙටියෙන්ම සඳහන් කරොත් ඔයා නිතරම ෆෝන් එකේ display එක රැට බලන කෙනෙක් නම් අනිවාර්යෙන් අපිට S දෙකට ලොකු රිදවීමක් වෙනවා. ඉතින් අන්න ඒ රිදවීම සහ ෆෝන් එකේ display එකෙන් අපිට S වලට වෙන හානිය ගොඩක්ම අඩු බලපෑමක් තමයි මෙන්න මේ feature එක හරහා තියෙන්නේ. ඒ වගේම තමයි මේ feature එක අපිට ෆෝන් දෙකටම support කරනවා. touch sample rate එක ගැන කතා කරත් ඔයාලට 12 Pro device එකට ඔයාලට 240 Hz touch sample rate එකකින් සහිතව 10 Pro device එකට ඔයාලට 360 Hz touch sample rate එකක් ඉතින් මේ device එකට තියෙනවා. protection වගේ දේවල් ගැන කතා කරත් ඔයාලට Korean Gorilla Glass Pipe protection මේ device දෙකම අපිට display එකට support කරනවා. device දෙකේම colors ගැන කතා කරොත් ඔයාලට colors වෙන වෙනම බලා ගන්න පුළුවන්. hardware performance ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් විසාබ YouTube channel එක subscribe කරන්න. hardware performance ගැන කතා කරොත් අපිට Android 12 version එකෙන් සහ MIUI 13 version එකෙන් මේ Redmi 12 Pro device එක තියෙනවා. Android 13 සහ realme UI 4.0 version එක මේ 10 Pro Plus එකට බලා ගන්න පුළුවන්. වීඩියෝ බලලා වෙලාවන අනිවාර්යයෙන්ම software update change වෙලා තියෙයි. එතකොට අවුරුදු 4ක් වගේ යනකම් security patch update phone දෙකටම එනවා. එතකොට අවුරුදු 2ක් වගේ යනකම් software update එනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා තියෙනවා device දෙකටම අවුරුදු 2ක් වගේ යනකම්. එතකොට chipset එක ගැන කතා කරොත් අපිට device දෙකටම තියෙන එකම chipset එක MediaTek Dimensity 1080ක 6 nanometer chipset එක තමයි phone දෙකටම තියෙන්නේ. octa-core CPU එක සහ Mali G68 MC4 කියන GPU version එක සහිතව mid range price එකත් එක්ක අපිට හොඳටම performance තියෙන chipset එකක් තමයි phone දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට හොඳ RAM එකක් සහ ROM එකක් device දෙකටම තියෙනවා. 120 Hz refresh rate එකක් phone දෙකටම බලා ගන්න පුළුවන්. ඔයාලට smooth පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන flagship මට්ටමේ performance තියෙන chipset දෙකක් විදිහට අපිට recommend කර ගන්න පුළුවන්. mid range price එකත් එක්ක ඔයාලට හොඳටම performance තියෙන විදිහට ගේමින් පැත්තට මේ device එකෙන් ගන්න ඉන්නවා නම් සාමාන්‍යයෙන් අපිට PUBG Call of Duty වගේ උදාහරණයක් ගත්තොත් අපිට PUBG වගේ වාට graphic HDR settings වල වාට frame rate එක ultra වගේ දාලා play කරන්න පුළුවන්. ඒකට ඔයා Call of Duty වගේ play කරනවා නම් high graphic වල වාට frame rate එක very high වගේ දාලා play කරන්න පුළුවන්කම තියෙනවා. 10 Pro Plus එක ගැන කතා කරත් ඔයා PUBG වගේ play කරනවා නම් වාට HDR setting වල frame rate එක ultra වගේ දාලා play කරන්න පුළුවන්. Call of Duty වගේ play කරන කෙනෙක් නම් high graphic වල වාට frame rate එක very high වගේ දාලා play කරන්න පුළුවන්. ඔයාලට ගේමින් පැත්තට උනත් ඉතින් ඔයාලට හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන hardware තමයි phone දෙකම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන කිසිදු lag වීමකින් තොරව.
RAM එක සහ ROM එක ගැන කතා කරොත් අපිට 6GB, 8GB සහ 12GB RAM capacity මේ device දෙකටම support කරනවා. ඒ වගේම තමයි 128GB සහ 256 වලින් අපිට internal storage phone දෙකටම බලා ගන්න පුළුවන්. එතකොට RAM management එකත් එක්ක මෙන්න මේ capacity වෙනස් වීමක් වෙනවා. external virtual RAM management එක ගැන කතා කරොත් අපිට ඔයා ගන්න device එකේ RAM එකත් එක්ක අනිවාර්යෙන් පොඩි වෙනස් වීමක් වෙනවා. ඉතින් external virtual RAM එක එතකොට max out GB 8ක RAM management එකක් තමයි ඉතින් අපිට external virtual RAM එක විදියට phone දෙකේ max out RAM එකත් එක්ක අපිට ලැබෙන්නේ. කැමරා setup එක ගැන කතා කරොත් device දෙකටම triple camera setup එකක් තමයි තියෙන්නේ. 12 Pro phone එක ගැන කතා කරොත් ඔයාට Sony sensor එකක් තමයි මේ device එකට තියෙන්නේ. Sony IMX 766 sensor එක තමයි මේ device එකට support කරන්නේ. OIS megapixel 50ක frame rate එක ඔයාට f1.9 වලින් 24mm wide lens එකක් තමයි ප්‍රධාන lens එක විදිහට තියෙන්නේ. ඒ වගේම තමයි megapixel 8ක f2.2 අංශක 120ක ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් තමයි මේ device එකට තියෙන්නේ. ඉතින් ඔයාට supreme lens එකක් තමයි මේ device එකට අපිට දාලා තියෙන. ඉතින් ඔයාලට Sony sensor එකක් විදිහට. ඉතින් ඔයාලට හොඳම features කීපයක් මේ phone එකේ camera setup එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා කියලා. ඉතින් අපිට user experience තියෙන කටින් නම් දැනුවත් කරනවා. එතකොට 10 Pro Plus එක ගැන කතා කරොත් ඔයාලට Samsung HMX6 කියන sensor එක තමයි මේ device එකේ ප්‍රධාන lens එක විදිහට අපිට support කරන්නේ. megapixel 108ක. ඉතින් මේ device එකට megapixel 108ක f1.8 වලින් 24mm wide lens එකක් සහ megapixel 8ක f2.2mm 16ක ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් ඉතින් මේ device එකට බලා ගන්න පුළුවන් supreme features කීපයක් සහිතව phone දෙකේටම තියෙන camera lens එකත් අතින් ඔයාලට හොඳම features කීපයක් device එකකට බලා ගන්න පුළුවන් supreme quality එකක් සහිතව. video recording ගැන කතා කරනොත් ඔයාලට 4K support කරනවා device දෙකටම 4K 30fps 180p 30fps 60fps සහ 120fps සහ 720fps සහ 96fps දක්වා ඉතින් අපිට quality බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට phone දෙකේම. selfie cam එක ගැන කතා කරොත් ඔයාලට megapixel 16ක selfie camera device එකකටම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි video recording ගැන කතා කරොත් ඔයාලට 180p 30fps 60fps වලින් අපිට 12 Pro device එකට තියෙන 180p 30fps දක්වා විතරක් quality මේ 10 Pro Plus එකට බලා ගන්න පුළුවන්. කැමරා තිබුණාත් ඉතින් ඔයාලට හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන lenses දෙකක් තමයි device දෙකටම තියෙන්නේ. sensor වගේ දේවල් ගැන කතා කරොත් අපිට 12 Pro device එකට ඔයාලට side mount fingerprint sensor එකක් තමයි මේ phone එකට තියෙන්නේ. 10 Pro Plus එකේ ඔයාලට in display fingerprint sensor එකක් තමයි ගොඩක්ම fast බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒතර අමතර sensor විදිහට ඔයාලට accelerometer එක, gyro, proximity සහ compare sensors බලා ගන්න පුළුවන්. එතකොට battery capacity ගැන කතා කරොත් ඔයාලට milliamp power 5000ක battery capacity එකක් තමයි device දෙකටම support කරන්නේ. සාමාන්‍ය experience එකක් වගේ දවස් දෙක වගේ experience එකක් ගන්න පුළුවන් සාමාන්‍ය casual පාවිච්චි කරන විදිහට. ඒ වගේම තමයි charging speed එක ගැන කතා කරොත් ඔයාලට 67 watt fast charging phone දෙකම අපිට support කරනවා. charging time එක වගේ දේවල් ගැන කතා කරොත් ඔයාලට විනාඩි 15ක් වගේ ඇතුළත 150ක average මට්ටමක charging speed එක device දෙකේම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට විනාඩි 45ක් විනාඩි 47ක් වගේ ඇතුළත 100%ක් phone දෙකේම charging speed එක අතින් අපිට max out 100%ක් charge කරගන්න පුළුවන්කම කියාව තියෙනවා. ඔන්න ඔය දේවල් ටික තමයි phone දෙකේ performance ගැන ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයා ආසම phone එක කෝකද අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ඉතින් මේ channel එක අලුත් කෙනෙක් විසාප YouTube channel එක subscribe කරන්න. device දෙකේම price range එක price range එක ගැන කතා කරොත් අපිට mid range range එකට තමයි phone දෙකම අයිති වෙන්නේ. එක හා සමාන price range එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙනවා. මොකද RAM management එක එකට වගේ තමයි phone දෙකටම තියෙන්නේ. average price එක ගැන කතා කරොත් ඔයාලට රුපියල් 92000ක වගේ price range එකක් ඔයාලට 12 Pro device එක බලා ගන්න පුළුවන්. average මට්ටම තමයි මේ දැනුවත් කරන්නේ. 10 Pro Plus එක ගැන කතා කරොත් ඔයාලට රුපියල් 90000ට වගේ price range එකක් තමයි 10 Pro Plus එකේ price range එක තියෙන්නේ. මේක වෙනස් වීමක් වෙනවා RAM එක සහ internal storage එක අනුව. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ අදහස අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මේ device දෙක අතරින් ඔයා ගන්න ඉන්න සහ ඔයා ආසම phone එක කෝකද කියන එක ගැන. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනා විසාබ YouTube channel subscribe කරන්න. ඉතින් මෙන්න මේ වගේ තවත්ම supreme phone review එකකින් ඉතින් ඔක්කොටම උස්සන්න දෙවි පිහිටයි පරිස්සමෙන්ම ඉන්න.